ඔව් මෙතන පේන වක් කරන්න ඕක. ගන්න. ගන්න එක. එන්න. මේක මේ ඔය මුදලාට පුළුවන් තට්ට මෙහෙම ගන්න. මොන කිරි? ඒ කොනට දැම්ලි මම කරාද නෑ? නෑ නෑ ඈ. දැක්කනේ මන්ත්‍රයේ බලය දෙවියන්ගේ බලයෙන් තමයි ඈ කිරි එන්නේ. මුදලාලි ඇතුළු කරලා දැම්මහම තමයි ඒක කිරිය බලය තන් වලින් කිරි ආවනේ. මේ පැටියට දැනුණා ඒක කිරි එනවා. දැන් ඔය ටික බොන්න ඕනේ. මේක පුදුම බලයක් තියෙන්නේ. දැන් සුරේ මුදලාලි හදලා ගේන්න ඕනේ මම ඈ. මොනවාද? ඔව් ආ රත්තරන් හරි. හරි කැරට් 20. හරි හරි. ඔයා කීයක් වුණාද මුදලාලි මේක ගත්තේ? 5000 ගානක් කියලා. ආ 5000 ගානක් වුණාද? ඔය දැන් මේ සුරේ නැත්තම් පේනවනේ. මම මේක බලද්දි ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණානේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේ දැන් මේ මම මේ මේක බලය වැඩි. මේ ගිය ආත්මේ මට ඔයාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් තියෙන කෙනෙක් අනේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන්න පැටියෝ. ඒ කියන්නේ මෙතන තමයි කරන්නේ. ඈ? එදා හිටියේ. මේක ඉක්මනට නේ අපි දැන් මෙතන. මේක ඔයාගේ මෙතන කිරියාව මං දැක්ක හෝව් ගාලා එනවා. හෝව්. කිරි කිරි එදා හිටියේ හොඳටම කිරි උයලා. කිරි පාටයිද? අද කිරි උයලා. කිරි ආවේ නැද්ද? ආවා කිරි දැන් කිරි කිරිනේ ඔය. මං එදා හිටියේ ගෙට මිස්සනේ. ගෙට මිස්සද? ගෙට මිස්ස ගියම කිරි සෙව්වා. ආ ඒක පොඩක් එදා ඉන්න පොඩක් හොඳයි නේද? අද එදා ඉඳන් සම්පූර්ණ කිරිම තමයි. කිරි පාටයි. දැන් මේ සෙනඟනේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාට ඉන්නවා ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මේ එක්කෙනා. ගිය ආත්මේ එක්කෙනා මං ඔයාව සෙටල් කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. නෑ නෑ මට මේ අපේ ඉස්සරහ තියෙනවා. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං කෝල් එකක් දීලා බලන්න මම නේද මට සම්බ කොලේක කොටන්න ඕනේ. මට සම්බ කොලේක මේක කොටන්න ඕනේ. කෝල් එක දෙන්න නම්. තැඹිලි කිරි කිරි ටික. දැන් දැන් ඔය කිටි පේන්නේ වක් කරන්න නේද? පේන කිටි වක් කරන්න කිරි වක් කරන්න කිරි වක් කරන්න මේකට. දැන් මන්තරේ බලයෙන් තැඹිලි කිරි කිරි වෙලා තියෙනවා පෙන්නන්න. ආ දැක්කද? ආයෙ වක් කරන්න තවක් පොඩි ගෝන රත්තරන් කියලා බඩේ ගා ගන්න චූ එකේ ගා ගන්න. ලෙඩ දුක් ප්‍රශ්න කරදර සියලු දේ නැති වෙනවා. ඔය මේ මේ කාටවත් කරන්න බැරි වෙල මුදලා මේ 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 පැටියට බොන්න දෙන්න ඔක්කොම මේ ටික. මේ කෝප්පෙට වක් කරන්න. ඔය මෙතන ගෙනත් වක් කරන්න මුදලා. ඔය ගෙන්නේ ඔය වක් කරන්න එපා මෙතන ගෙන්නේ. ඔය වක් කරන්න එපා වක් කරන්න එපා මුදලා. මෙතන පේන වක් කරන්න ඕක. ගන්න. ගන්න එක. එන්න. මේක මේ ඔය මුදලාට පුළුවන් තට්ට මෙහෙම ගන්න. මොන කිරි? ඒ කොනට දැම්ලි මම කරාද නෑ? නෑ නෑ ඈ. දැක්කනේ මන්ත්‍රයේ බලය දෙවියන්ගේ බලයෙන් තමයි ඈ කිරි එන්නේ. තනිකර දැක්කනේ. දැන් ඔක්කොම ගන්න පැටියගේ හැම ඔක්කොම කිරි නේද මේ? ඔක්කොම කිරි මේ බලය තමයි මං කිව්ව මුදලාලි ඇතුළු කරලා දැම්මහම තමයි ඒක කිරිය බලය තන් වලින් කිරි ආවනේ. මේ පැටියට දැනුණා ඒක කිරි එනවා. දැන් ඔය ටික බොන්න ඕනේ. මේක පුදුම බලයක් තියෙන්නේ. දැන් සුරේ මුදලාලි හදලා ගේන්න ඕනේ මම ඈ. මේ සුරේ මේ රත්තරන් සුරේයක්ද මේක? රත්තරන්ද? මොනවාද? ඔව් රත්තරන්. ආ රත්තරන් හරි. හරි කැරට් 20. හරි හරි. ඔයා කීයක් වුණාද මුදලාලි මේක ගත්තේ? 5000 ගානක් කියලා. ආ 5000 ගානක් වුණාද? වැඩි වැඩි බොන්න. අරයා ඔයාගේ ඇතුළට ගියාද? ඔව් ඈ? ඇතුළේ ටික බොන්න පැටියෝ. පොඩි දැන් ඇහෙන්න ඕනේ. ඔව් දැන් මේ ටික බොන්න දැන්. පුතා නෑ. ඔව්. දැන් මේ මේ ටික බොන්න. මෙතන එන්න මං යන්නේ. ඔව් මට දාන්න පුළුවන්. මට දාන්න මට. මට දැන් මේ දාන්න බෑ දැන්. කෝකද? සෙරප්පු දෙක. ඔව් මට දාන්නද මං? ඔව්. නේද? දාමුද? ඇවිල්ලා පස්සේ වෙලාවෙ දාමු නේද? මටත් දාන්න හිතෙනවා ඉතින්. අනිවාර්යයෙන්. ඔය තැඹිලි ගෙඩි බොන්න ඕන ඔක්කොම. මං ගිහලා හිමීට එන්න. මං යන්න. හරිද? මං යන්න හිමීට එන්න. මේවා තියෙන්න පස්සේ ගෙනියන්න. හරි? තව පස්සේ ගෙනියන්න. මං යන්න. ඔයා හිමීට එන්න. වැඩිය මම මේ සුරේ ගෙනියේ නෑ. ඒ මතුල්ල වාගේ නම මට ඔය නම ඕනේ වාගේ. නම මොකද්ද? ඈ ඉනෝකා නේද? නෑ නෑ. ඈ? ඒ? ඈ? චන්ද්‍රාවති. අපි මුදල් උඩින් මේක කරන්න ඈ? දැන් සුරේ ගේන්න ඉස්සෙල්ලා ඔව්. මේ මං හරියට කියන්නේ අස්නගුල යන දේවල් වෑන් එක පොඩ්ඩක් කියලා තියෙනවා. ඔව්. ඒකද සුරේ මොන හරි නැත්නම් කොහෙන්ද යන්නේ? දැන් මං සුරේ කියන සුරේ කොහෙන්ද ඉන්නේ සුරේ? නැත්නම් පේනවනේ. මම මේක වැරදි ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණානේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේ දැන් මේ මම මේ මේක බලය වැඩි. මේ ගිය ආත්මේ මට වාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් තියෙන එක්කෙනෙක් කියන්නේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන්න පැටියෝ. ඈ? මේක ඉක්මනට නෑ අපි දැන් මෙතන. මේක ඔයාගේ මෙතනින් කිරි ආව මං දැක්ක හෝව් ගාලා එනවා. හෝව්. කිරි කිරි එදා හොඳටම කිරි ඔය. කිරි පාටයිද? අද කිරි නෑ. කිරි ආවේ නැද්ද? ආවා කිරි දැන් කිරි කිරිනේ ඔය. මං අද එදා ගියේ ගෙට මිස්සනේ. ගෙට මිස්සද? ගෙට මිස්සා ගියේ කිරි සුවඳ. ආ ඒකේ පොඩක් එදා ඉන්න පොඩක් හොඳයි නේද? අද මං එදා ඉඳන් කඳුකරන්නේ කිරි පාටයි. කිරි පාටයි. දැන් මේ සෙනගනේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාට ඉන්නවා ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මේ එක්කෙනා. ගිය ආත්මේ එක්කෙනා මං ඔයාව සෙටල් කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. නෑ මේ අපේ හොඳයි එදා තියෙනවා. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං කෝල් එකක් දීලා බලන්න මම නම මට සම්පකෝලේක කොටන්න ඕනේ. මට සම්පකෝලේක මේක කොටන්න ඕනේ. කෝල් එකක් දෙන්න නම.